Hi, welcome to Neighborhood Connection YouTube channel. ඔන්න අද වීඩියෝ එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයගලන්ට පුළුවන් මෙන්න මේ ලස්සන ඇඳුම ඔයගලන් අතින්ම මහගන්න ඉගෙන ගන්න. ඉතින් මේ ඇඳුම ඔයගලන්ට මොස්තර 3කට ලස්සනට අඳින්න පුළුවන්. මේ විදිහට බෑන්ඩ් එකක් දාලා ඔයගලන්ට අඳින්න පුළුවන් අවශ්‍ය නම්. ඒ වගේම කර හැඩෙනුත් මේකේ දෙකක් තියෙනවා. ඉතින් ඒ විදිහට ලස්සනට ස්ටයිල් කරලා ඔයගලන්ට අඳින්න පුළුවන්. මෙන්න මේ ඇඳුම මහන්නේ කොහොමද කියලා අපි බලමු ඉස්සරහට වීඩියෝ එකේ. මේ ඇඳුම මහගන්න මම අරගත්තේ 60 පළල රෙද්දෙන්. මට අවශ්‍ය උස ප්‍රමාණයට මේ ඇඳුම මහන්න ගවුමේ උස ප්‍රමාණය වගේ දෙගුණයක් තමයි මම මේ ඇඳුම මහගන්න අරගත්තේ. ඉතින් ඔයගලන්ට පේනවා මෙන්න මේ විදිහට තමයි මම රෙදි කොටස් දෙක ඉදිරිපස් සහ පිටුපස පළුව මහලා මේ විදිහට නමලා තියාගෙන තියෙන්නේ. යටින්ම තියෙන්නේ පිටුපස පළුවේ පළු දෙක රෙදි කොටස් දෙක. ඒකේ අඟල් දෙකමාරක් තුනක් එහෙම නැත්නම් අඟල් එකමාරක් විදියට වැඩිපුර තියලා ඒ කොටස මෙන්න මේ විදිහට මම නවා ගන්නවා. ඒ රෙදි කොටස අඟල් එකමාරක් අපි වැඩිපුර තියා ගන්න ඕනි. ඉදිරිපස්ස අපි ඒකට අල්ලනවා නම් බටන් හරි ඕපන් එකට අපි වැඩිපුර ප්‍රමාණයක් තියා ගන්න ඕනි. ඊට පස්සේ පිටුපස කඳ කොටසට එහෙම නැත්නම් පිටුපස ගවුම කොටසට අවශ්‍ය රෙදි ප්‍රමාණය නැම්මක් විදියට තමයි තියෙන්නේ. මේක නැම්ම අර අපි නවාගත්තු තැන ඉඳලා ඉදිරිපස කොටසේ නවාගත්තු තැන ඉඳලා ඉදිරියට තියාගෙන එක මත එක තියාගෙන මෙන්න මේ විදිහට උඩින් රේඛාවක් ඇඳලා මම මුලින්ම මාක් කරගන්නවා මගේ උරහිස මිනුම දෙකට බෙදලා එන උත්තරය. උරහිස මිනුම ඔයගොල්ලෝගේ මැනලා අරගන්න ඒ එන ප්‍රමාණය දෙකට බෙදලා එන උත්තරේ ඉදිරියෙන් ලකුණු කරන්න. එතන ඉඳලා ඉදිරියට මම ලකුණු කරගන්නවා මට අවශ්‍ය අතේ උස. අතේ දිග. ඒ කියන්නේ ඔයගලන්ට අවශ්‍ය අතේ දිග මැනලා අරගෙන ඒ ප්‍රමාණය දක්වා මාක් කරලා එතන ඉඳලා පහළට අඟලක් මේ විදිහට මාක් කරලා මම මෙන්න මේ විදිහට අත් හැඩය ඇඳ ගන්නවා. අතේ මෙන්න මේ විදිහට අඟලක් විතර පහතින් උරහිස දක්වා හැඩයක් ඇඳ ගන්නවා. ඉන් පස්සේ අපිට මේ විදිහට කරේ පළල අවශ්‍ය වෙනවා ඇඳුමේ. පිටුපස කර පළල අඟල් 3ක් විදිහටත් ගැඹුරු අඟල් 1මාරක් විදිහටත් මාක් කරලා මෙන්න මේ විදිහට මම පිටුපස කර හැඩය ඇඳ ගන්නවා. ඉන් පස්සේ මම යන්නේ අතේ පළල මාක් කරගන්න. මට අතේ පළල අවශ්‍ය ප්‍රමාණයට අඟල් 8ක්ද 9ක්ද ඔයගලන්ට අවශ්‍ය ප්‍රමාණයට ඔයගොල්ලෝ ඒක මාක් කරගන්න ඕනි පහළට. ඊට පස්සේ මම යනවා උරහිස ලකුණු කරපු තැන ඉඳලා පහළට මාක් කරන්න මගේ උරහිසේ සිට ඉන දක්වා උස. මේ විදිහට මගේ උරහිසේ සිට ඉන දක්වා උස මාක් කරගන්න අතරේම මම මාක් කරගන්නවා මම අතේ පළල මම මාක් කරගත්ත කොටසත් රේඛාවක් විදිහට මෙන්න මේ විදිහට මම ඒ කිව්ව රේඛා දෙක මම ගහ ගන්නවා මේ ඇඳුමේ. මේ විදිහට ගහගෙන දැන් මම ඊළඟට යන්නේ මෙන්න මේ මාක් කරපු උරහිසේ සිට ඉන දක්වා උසේ පළල ලකුණු කරන්න. ඒකේ පළල විදිහට මම අරගන්නේ ඔයගලන්ට පුළුවන් ඔයගලන්ගේ පපුව මිනුම හතරට බෙදලා එන උත්තරය අරගන්න. එන උත්තරේට අඟල් එකමාරක් හෝ අඟල් දෙකක් ඔයගලන් ගොඩක් බුරුලට තියෙනවා අඟල් දෙකක් එකතු කරන්න පුළුවන් නැත්නම් එකමාරක් එකතු කරන්න පුළුවන්. ඒ විදිහට මාක් කරගෙන ඒක මේ විදිහට උඩට රේඛාවක් ඇඳලා අර රේඛාව හරහා යා කරගෙන ඒ රේඛාව ඉඳලා ඉදිරියට අඟල් 3කුත් පහළට අඟල් 4කුත් විදිහට මාක් කරගෙන මේ විදිහට මම පුංචි හැඩයක් ඇඳ ගන්නවා මේ අත්කඩ රේඛාවේ. ඉන් පස්සේ අපිට පුළුවන් මේ අපි මාක් කරපු ඉන කොටසේ ඉඳලා මෙන්න මේ විදිහට හැඩ කරලා ඒ ලයින් හැඩයට සාය කොටස කපා ගන්න ඇඳ ගන්න. ඒ වගේමයි ඔයගලන්ට කැමති නම් මේක ටයිට්ට මහ ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයගලන්ට පුළුවන් මේක තව පොඩ්ඩක් බුරුල්ලට තියලා එකම ප්‍රමාණයට. ඒ කියන්නේ ඔයගොල්ලෝ මැනලා අරගත්තු ඉනේ මාක් කරපු ප්‍රමාණයම පහලට අරගන්නත් පුළුවන්. ඔන්න ඊට පස්සේ මම යනවා ඉදිරිපස්ස කර පළල මාක් කරලා ඉදිරිපස්ස කර ගැඹුර මාක් කරන්න. ඉදිරිපස්ස කොටසේ මෙන්න මේ විදිහට මම කරපල්ල 3 විදිහට කලින් වගේම පල්ල මාක් කරලා ගැඹුර අඟල් 3මාරක් විතර ලකුණු කරනවා. ඉන් පස්සේ මට තියෙන්නේ මේ ඇඳුම කොටස කපා ගන්න ඕන. ඔච්චරයි අපි මේ ඇඳුමේ මිනුම් විදිහට අරගෙන කපා ගන්න යොදාගත්තේ. ඉතින් කර හැඩය ඔන්න මේ විදිහට කපාගත්ත ඉදිරිපස්ස සහ පිටුපස්ස. ඊට පස්සේ මේ ඇඳුමේ හැඩය ඔයගලන්ට ඒ ලයින් විදිහට ගන්න පුළුවන්, ටයිට් විදිහට ගන්න පුළුවන්, නැත්නම් එකම ප්‍රමාණයට ඔයගලන්ට පහළට අරගන්න පුළුවන්. මෙතනදී අඟල් 3ක් හෝ එකමාරක් ඔයගොල්ලෝ වැඩිපුර ඉදිරියට තිබුණානේ ඉදිරිපස්ස විවරේ පියවන්න. එනේ ඒ කොටස මාක් කරගන්න ඔයගොල්ලෝ කට් මාක් එකක් දාගන්න පුළුවන්. ඉන් පස්සේ මම කරන්නේ
ඉදිරිපස කරට සහ පිටුපස කරට ඔයගොල්ලෝ දානවා නම් ෆේසිම කපා ගන්න විදිය ඔයගොල්ලන්ට කියලා දෙන්න. මේ විදියට කර නැම්ම කෙලින් තියලා ඔයගොල්ලන්ට පුළුවන් ෆේසිම කපා ගන්න මේ කර කොටස සඳහා. ඉදිරිපස කර කොටසට මේ විදිහේ ෆේසිමත් පිටුපස කර කොටසට ඒ වගේම ෆේසිමකුත් කපා ගන්න පුළුවන්. එහෙම නැත්නම් මම මේ යොදලා තියෙන ඇඳුමේ විදිහට ඔයගලන්ට නැෂනල් කොලයක යොදා ගන්න පුළුවන්. ඒකත් මේ වීඩියෝ එකෙම තියෙනවා. ඉදිරියට බලන්න. ඒකත් නිර්මාණය කරගන්න විදිය. ඒ වගේම මෙන්න මේ විදිහේ පුංචි පටියකුත් මම එකතු කරගන්නවා. අතේ වට ප්‍රමාණය මැනලා අරගෙන ඒ හා සමානව ඒකට වඩා අඟලක් විතර වැඩිපුර. මුලින්ම ඊට පස්සේ අපි කරන්න ඕනේ අපේ මේ කඳ කොටසේ නැත්නම් අපි සම්පූර්ණ ගවුමමනේ මේ නිර්මාණය කරගෙන තියෙන්නේ. එතකොට මේකේ කර තමා මුලින්ම මහගන්න ඕන ෆේසිම අල්ලනවා නම් කියන්නේ කරට අපි මේ විදිහට ෆේසිමක් අල්ලනවා නම් අපි මුලින්ම ෆේසිම මේ විදිහට ඇඳුමට එකතු කරගන්න ඕනේ. නමුත් මම ෆේසිමක් අල්ලන්නේ නැති නිසා මම මුලින්ම කරන්නේ ඉදිරිපස පළුවේ එක කොටසක්. ඒ කියන්නේ දෙපැත්තේ පළු දෙක මේ විදිහට දෙකට වෙන් කරලා අරගෙන ඒක අපි එකතු කරගන්න එක මේ පිටුපස කොටසේ පළුවස් එක්ක. ඒ කියන්නේ උරහිස් දෙක එකට මුට්ටු කරලා අපි මුලින්ම මහගන්න එක තමයි කරන්නේ. ඔන්න කලින් කිව්වා වගේ අපි මුලින්ම කරන්නේ මේ විදිහට උරිස් දෙක එකට තියලා ඉදිරිපස පළුවේ තියෙනවනේ කොටස් දෙකක්. එන්නේ කොටස් දෙක පිටුපස පළුවේ උරිසට මේ විදිහට එකතු කරගන්න එක උරිස් දෙකටම මේ විදිහට එකතු කරගන්න ඕනි. අපි කපලා අරගත්තු ඉදිරිපස පළුවේ කොටස් දෙක උරිස් දෙක එකට එකතු කරනකොට උරිස් දෙකට ඔයගලන්ගේ අර වැඩිපුර අඟල් 3ක් හෝ 1මාර ගත ප්‍රමාණය තියෙන ඒවා බලපාන්නේ නැහැ. ඒක මොකද ඕපන් එකෙන් ඒ කියන්නේ ඉස්සරහට ඔයගොල්ලෝ බටන් හරි නැත්නම් ඔයගොල්ලෝ භාගයක් මහලා ඒ විදිහට මේව කරන්න හරි අර ගන්නවා නම් ඒක ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඔන්න ඉතින් ඊට පස්සේ අපි කරන්නේ උරිස් දෙක එකට මුට්ටු කරලා ඊට පස්සේ කරන දෙපැත්තෙන් අංශය මහගන්න එක. මේකෙදී ඔයගොල්ලන්ට ෆුට් වාසිය තියලා අංශය මහගන්නත් පුළුවන්. එහෙම නැත්නම් අඟල් භාගයක් වගේ මහුන් වාසිය අපි කොහොමත් වැඩිපුර එකතු කරගත්ත නිසා අඟල් භාගයක් වගේ තියලා ඔයගොල්ලන්ට මේ අංශය මහගන්නත් පුළුවන්. දෙපැත්තෙම අංශය දෙක මහගෙන සම්පූර්ණ ඇඳුමම දැන් අපි එකට එකතු කරගෙන තියෙන්නේ. ඊට පස්සේ අපිට තියෙන්නේ පුංචි කොටසක් මහගන්න එක විතරයි. දැන් ඇඳුමේ ගොඩක් දුරට වැඩේ ඉවරයි. ඉතින් ඔන්න ඔය විදිහට අංශ දෙක එකට එකතු කරගත්තාම ඊළඟට අපිට තියෙන්නේ මේකේ කර කොටස නිර්මාණය කරගන්න එක. කර නිර්මාණය කරගන්න කලින් අපි අර වැඩිපුර තියාගත්තනේ ඉදිරිපසින් නවලා අඟල් 3ක් එන්නේ. ඒක අපි හරි ගානට එන විදිහට පින්ස් ගහලා නවාගෙන ඒක කර ප්‍රමාණයට එන. කියන්නේ අපිට අවශ්‍ය කර කියන්නේ අපි අඟල් 3 නවලා මහ ගන්න ඕනි අපිට අවශ්‍ය ප්‍රමාණයට එනක. ඊට පස්සේ ඒක ටැප් කරලා නවාගෙන ඊට පස්සේ කර වට ප්‍රමාණය මම මැනලා අරගන්නවා. මොකද මට නැෂනල් කොල එකක් මේ වගේ කොල එකක් දාන්න අවශ්‍ය නිසා කරේ වට ප්‍රමාණය අවශ්‍යයි ඒක නිර්මාණය කරගන්න. ඒකෙදී මම අඟල් 2මාරක් විතර පළල රෙදි කොටසක් අරගත්තේ. ඒකින් පහළට අඟලක් මාක් කරලා ඒ වගේම ඉහළට අඟලක් අනික් පැත්තෙන් මාක් කරලා ඒන අඟල් ප්‍රමාණය අඟලක් හෝ අඟල් 1.4ක් වගේ ප්‍රමාණයක් එන විදිහට මම කොළ එකේ කොටසත් මේ විදිහට කපලා අරගත්තා. මම අරගත්තේ මට අවශ්‍ය කර ප්‍රමාණය කරවට ප්‍රමාණය මැනලා අරගෙන ඒකට අඟලක් හෝ අඟල් භාගයක් වැඩිපුර එකතු කරලා ඒ රෙදි කොටස් දෙක, ඒ කියන්නේ පළු දෙකක් අරගත්තා. ඒ රෙදි පළු දෙක මේ විදිහට දෙකට නවලා ඒකේ තමයි මම මෙන්න මේ විදිහට මාක් කරගන්නේ මට අවශ්‍ය කොළ එකේ හැඩය. කොළ එකේ හැඩය මාක් කරගෙන මේ විදිහට මම කොළ එකේ කපා ගන්නවා මට අවශ්‍ය විදිහට. ඔයගොල්ලෝ මේක ඉන්පස්සේ උඩ කොටස එකට එකතු කරලා මහ ගන්නවනේ. මේ මහගෙන ඉන්පස්සේ ඇඳුමට අල්ලගෙන යන්න කලින් අනිවාර්යෙන් මැනලා බලන්න මේක ඔයගොල්ලන්ට අවශ්‍ය දිගට තියනවාද කියලා, කරපළලට ඔයගොල්ලන්ට තියනවාද කියලා. කරපළල නැවත මැනලා ආයෙත් මේ කොළ එක මැනලාම අරගන්න. මොකද එතකොට නීට් එකට අපිට මේක හදාගන්න පුළුවන්. ඒ වගේමයි මම මෙතනදී කොළ ස්ට්‍රිප් එකක් හෝ නැත්නම් ලයිනින් කොටසක් හෝ එකතු කරගන්නේ නැහැ. නමුත් ඔයගොල්ලෝ ළඟ තියෙනවා නම් කොළ ස්ට්‍රිප් එකක් හරි ලයිනින් කොටසක් හරි මේකට එකතු කරගන්න. එතකොට කොළ එක ගොඩක් ශක්තිමත් සහ ඒක නීට් එකට ඔයගොල්ලන්ට හදාගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මම කොළ එක එහෙම නැත්නම් කර කොටස මේක නිර්මාණය කරගත්තේ. ඉතින් කලින් මම පෙන්නපු විදිහට ෆේසිම දාලා ඔයගොල්ලන්ට කර නිර්මාණය කරගන්න අවශ්‍ය නම්
ඔයගලන්ට ඒ විදිහත් කරගන්න පුළුවන්. ඒ වගේමයි මම මේක කලින් ඒ කියන්නේ ඔයගොල්ලෝ මුලින්ම දකින්න ඇතිනේ මම මේක ස්ටයිල් කරපු විදිහ. මේක V shape එකට අපිට කර හදා ගන්නත් පුළුවන්. මේ කරම V හැඩයට නවලා ඒ වගේමයි මේකට අපිට පුළුවන් තව කඳ කොටසට පටියක් එකතු කරගන්න බෙල්ට් එකක් දාලා මේ වගේ ඩිසයින් එකක් කරගන්න. ඉතින් ඔයගොල්ලෝ කැමති විදිහකට මේ නිර්මාණය කරගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය විදිහට තමයි කරේ අපි කොලයක ඇඳුමට එකතු කරගන්න. අපි බලමු කොලයක එකතු කරලා ඊට පස්සේ අපිට මොකද කරන්න තියෙන්නේ කියලා. මං කලින් කිව්වා වගේ කොලයක මහගෙන ඊට පස්සෙත් අපි වට ප්‍රමාණයෙන් මැනගෙන තමා මේ විදිහට පින්ස් ගහලා ඒක අපි හරි ප්‍රමාණයට හදාගෙන තමා කොලයක එකතු කරගන්න ඕනේ. එහෙම නැත්නම් ඇඳුමට කොලයක මහගන්න ඕනේ. එතකොට තමයි අපිට නීටකටම මේක අරගන්න පුළුවන්. කොලයකින් පස්සේ අපිට තියෙන්නේ අත නිර්මාණය කරගන්න. ඔයගලන්ට පුළුවන් නම් කියන්නේ ඔයගොල්ලෝ කැමති නම් මේ විදිහටම අත තියෙද්දි ඔයගලන්ට මේකේ වාටිය නමලා මහ ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් මම මේ කරනවා වගේ මේ අත වටේට මැහුමක් යොදලා ඒක පොඩ්ඩක් රැලි කරලා ඔයගලන්ට අවශ්‍ය කියන්නේ තදටත් නෙවෙයි බුරුලටත් නෙවෙයි විදිහට ඔයගලන්ට අවශ්‍ය විදිහට ප්‍රමාණයට අතේ වට ප්‍රමාණය කියන්නේ මේක උරහිසේ ඉඳලා අපි අතේ දිගක් ගත්තනේ එන්නේ අතේ දිග අපි මැනගෙන ඒ දිග එන තැන වට ප්‍රමාණය මැනලා අරගන්න. එතනදී ඔයගලන්ට අඟල් භාගයක් අඟලක් විතර ඔයගලන්ට අවශ්‍ය නම් වැඩිපුර වට ඔයාලට පුළුවන් ඒකේ පයිපින් එකක් හරි එහෙම නැත්නම් මම මේ අල්ලනවා වගේ රෙදි කොටසක් අතේ අගට එකතු කරගන්න. මහ ගන්න. ඉතින් ඒකේ පළලත් මම කලින් කිව්වා වගේ ඔයගොල්ලෝ වට ප්‍රමාණය මැනලා අරගන්න. ඉතින් මේ කොටස ඔයගොල්ලෝ බලන්න මේක මහන විදිය. ඉතින් මේ විදියට ඔයගලන්ට ඒකත් මේ ඇඳුමට එකතු කරගන්න පුළුවන්. අපි බලමු අතේ වට ප්‍රමාණයත් එකතු කරලා ඉන් පස්සේ අපිට මොකක්ද ඇඳුම කරන්න තියෙන්නේ කියලා. මේ විදිහට අපි අතේ වටේ එකතු කරගෙන ඉන් පස්සේ මම කරන්න යන්නේ අපි අඟල් 1.5ක් හෝ අඟල් 3ක් වැඩිපුර ඉදිරියට තියාගත්තනේ.
අන්න ඒ කොටස මම මේ විදියට පහළ ඉඳලා උඩට අපි කරට ටැප් කරගත්ත විදිහටම පහළ ඉඳලා උඩටත් මේ විදියට මහගෙන යන්න ඕගොල්ලන්ට පුළුවන්. මහගෙන ගිහින් මට අවශ්‍ය ඕපන් එකක් මම මේ විදිහට තියාගත්තා පහලින්. ඔන්න ඔය විදිහට ඕපන් එකේ ඉඳලා මේ විදිහට හරහට මාක් කරගෙන මේ මහගෙන පස්සේ මේක මට අවශ්‍ය ප්‍රමාණයට මහගන්න පුළුවන්. ඒ වගේම මං උඩ ඉඳලා පහළට කියන්නේ කරේ ඉඳලා අඟල් 4ක් විතර පහළට පුංචි ඉඩක් තියලා ඒක පහළට එනකම්ම මම මහගෙන ඇවිත් තියෙන්නේ. ඒ කියන්නේ මං ඕපන් එකක් තියාගෙන නැහැ. මේගොල්ලන්ට පේනවා ඇති ඔයගොල්ලන්ට. මම මේක පහළට එනකම්ම මැද්දෙන් නවලා මහගෙන තියෙන්නේ. ඔයගොල්ලන්ට පුළුවන් එහෙම නැතුව බටන් දාලා හදාගන්න. ඒ වගේ ඔයගොල්ලෝ කැමති විදිහකට මේක ඩිසයින් කරගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය විදිහ තමයි අපේ ෆයිනල් ලුක් එක. අපි ආයෙ අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු.